කුඹ ලග්න හිමියන්ට 2024 වසර ගත වෙන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. මොකද කුඹ ලග්න හිමියන් කියන්නේ වසර 7 මාර්ග ඒ රාශියක තත්ත්වයක් ගත කරමින් ඉන්න මොහොතක්. මේ වෙලාවේ කුඹ ලග්න හිමියන්ගේ ලග්න භාවයේ තමයි සෙනසුරු ග්‍රහය ගමන් කරන්නේ. 12 වෙනි භාවයේ ගමන් කරනකොට ගොඩක් ප්‍රශ්න මතුවුණා. පළවෙනි භාවයේ ගමන් කරන කුඹ ලග්න හිමියන්ගේ මේ සෙනසුරු ග්‍රහය නිසා මහන්සි වී වැඩ කිරීමෙන් හැම ප්‍රතිපලයක්ම අත්විඳින්න පුළුවන් වෙනවා. ඒ වගේම සහනදායි කාලයක් උදා වෙන්න පටන් ගන්නවා. වැඩ කටයුතු අධික වුණත් ඒව ගැන වැඩි හිතන්න ඕනේ. මොකද මහන්සිලා වැඩ කරන තරමට තමයි මේ රාජක තත්ත්වයේ හැමෝම ඔයාලට වාසනාව හිමි කරගන්න පුළුවන් වෙන්නේ. රාහු ග්‍රහයගේ වගේම කේතු ග්‍රහයගේ බලපෑම මත ඔයාලා ගොඩක් විනීතව තමයි මේ වෙලාවේදී හැසිරෙන්නේ. ඒ වගේම වැඩිහිටියන්ගේ උපදේශනය කරන අයගේ ඔයාලට ගොඩාක් වෙලාවට අවවාද අනුශාසනා ලැබෙන කාලය. යම් කිසි දෙයක්කින්ද නඩුමගට බැහැලා හිටියන ඔන්න ඉතින් මේ නඩුවකින් නිදහස් වෙන්න පුළුවන් කාලයක් උදා වෙලා තියෙන්නේ. ඒ වගේම අලුත් ආදායම් මාර්ග වැඩි වෙන කාලයක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. ඒත් ඉතින් ඔයාලා ලැබෙන මුදල් සම්බන්ධයෙන් ටිකක් කල්පනාකාරීව ඉන්න ඕනේ. මොකද වියහිදම් පැත්ත වැඩි වෙන්න පුළුවන්. ප්‍රේම සම්බන්ධතාවයක් බිඳලා තිබුණා නම් ආයෙත් පැරක් ඒක ගොඩනගා ගන්න වරට කාලය ඇවිල්ලා තියෙන්නේ. ප්‍රතිපත්ති ගරුක ජීවත් වෙන මේ කුඹ ලග්න හිමියන්ට අවංකකම හිඳ හැමදේම මේ කාලෙදී ලැබෙන්න පුළුවන්. මේ වෙලාවේදී ගොඩක් අවංකව මහන්සි වෙලා තමයි ඔයාලා රැකියා ස්ථානයේ වැඩ කටයුතු කරන්නේ. මේ හිඳ ඉතින් ප්‍රධානීන්ගේ හැම සහයෝගයක්ම ඔයාලට ලැබෙනවා. රැකියාවේ නව දොරටු විවර වෙනවා කිව්වොත් නිවැරදි. රැකියා කරන කෙනෙක් හිටියත් රැකියා නොකරන කෙනෙක් හිටියත් මේගොල්ලන්ට ජීවිතේ ලොකු සාර්ථකත්වයට ළඟා වෙන්න පුළුවන් 2024 වසරේදී. රැකියා කරන්න නැති කෙනෙක් හිටියොත් රැකියා අවස්ථාව විවර වෙනවා. ඒ වගේම තමයි රැකියා කරන කෙනෙක් ඉන්නෝ නම් ඒ අයට ලොකු ආදාය මාර්ගයක් ලබා ගන්න පුළුවන් විදිහට රැකියාව උසස්සින් පවා ලැබෙන්න පුළුවන් කාලයක්. එයාලගේ සහජ දක්ෂතා උපන්නන්න මේ කාලේදී අවස්ථාව සැරසෙනවා. ඒත් ඉතින් ඔයාලා මේ වෙලාවේදී දැනුවත් වෙන්න ඕනේ සෙනසුරු ග්‍රහයාගේ බලපෑම මත ඔයාලට බර වැඩ වගේ දේවල් කරන්න සිද්ධ වෙනවා. මහන්සි වෙලා වැඩ කරන තරමට තමයි මේ වෙලාවේදී ප්‍රතිඵල අත්විඳින්න පුළුවන්. කලබල වෙන්නේ නැතුව ඕගොල්ලෝ හැම දෙයක්ම ඉවසීමෙන් කටයුතු කරලා ඔයාලගේ ආදායම් මාර්ගය වැඩි දියුණු කරගන්න උත්සාහ කරන්න ඕනේ. මොකද අනිවාර්යයෙන්ම හොඳ ආදායමක් හොයාගන්න පුළුවන් මහන්සි වෙලා වැඩ කිරීම තුලින්. ඔයාලගේ නොපසුබට උත්සාහයෙන්ද හැම දෙයක්ම සාර්ථක කරගන්න අවස්ථාව සැලසෙනවා. වසර මුල් කාලයේදී වගේම වසර මැද කාලයේදී ඒ මාස කීපය තුළදී ඔයාලගේ සියලු බලාපොරොත්තු සඵල කරගන්න පුළුවන්. ආදායම් මාර්ග ඔයාලා හිතන විදිහට සකස් කරගන්න පුළුවන්. 2024 වසරේදී රාහු ග්‍රහයාගේ පිහිටීම හේතුවෙන් වසර අවසානයේ වෙනකොට ඔයාලට යම් කිසි මතභේද තත්ත්වයන්ට දුරු දෙන ගැටලු තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා ගොඩාක් කල්පනාවෙන් රැකියා ස්ථානයේ පවා ඔයගොල්ලෝ ඒ දේවල් වලට සූදානම් වෙලා ඉන්න ඕනේ. මොකද මේ එන අභියෝගෙ හින්දා ඔයගොල්ලෝ වැරදි මාවතකට ඇද දාන්න ඉඩ තියෙනවා. ඔයාලගේ චිත්ත වේගය පාලනය කරන මේ අවස්ථාවේදී ඔයාලා උත්සාහ කරන්න ඕනේ. නැත්නම් ප්‍රශ්න ගැටලු ඇති වෙන්න පුළුවන්. අනවශ්‍ය ගමන් බිමන් යෑමින් පවා වළකින්න ඕනේ මේ වසර අවසානයේ වෙනකොට. ඒ වගේම සැලසුම් නොකළ ගමන් යන්න කොයි වෙලාවෙත් ඔයාලා සූදානම් වෙන්න එපා. තව දෙයක් කියන්න ඕනේ, මේ හැම දෙයක්ම ඉවසිලිවන්තව සිද්ධ කළොත් 2024 වසර වලට හොඳින් ජය ගන්න පුළුවන්. වසර අවසාන වෙනකොට වලට පොඩි පොඩි මතභේද තත්ත්වයන් මේ විදිහට මතුවුණත් ඔයාලා හරි විදිහට ඉවසීමෙන් හිටව ප්‍රධානීගේ ප්‍රශංසා පවා වලට ලැබෙන අවස්ථාව හිමි වෙනවා. තනිකඩව හිටපු ඔයාලට ප්‍රේම සම්බන්ධතා ගැන හිතාගෙන හිටියන ඔන්න විවාහ වෙන්න පවා මේ වෙලාවේදී අවස්ථාව සැරසෙනවා. අගෝස්තු සැප්තැම්බර් මාස තුලදී නම් ප්‍රේම විවාහයන් සම්බන්ධව පොඩි පොඩි මතභේද තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා ඔන්න කල්පනාවෙන් කතා බහේ යෙදෙන්න ඕනේ. වසරේ මුල් කාලෙදී දීපල ඒ වගේම යාන වාහන සම්බන්ධයෙන් ලාභ ලැබීම් තියෙනවා. ඒත් ඉතින් මුදලක් ඉතුරු කරගන්න නම් ටිකක් අමාරු වෙන කාලයක්. මේ වසරේ මුල් භාගයේ ඉඳලම වියදම් පැත්ත ටිකක් අධිකෙ හින්දා ඔන්න මුදලක් ඉතුරු කරගන්න අවස්ථාව සැරසෙන්නෙම නැති තරම්. රාහු ග්‍රහයාගේ බලපෑම මත වල ඉන්න ස්ථානයෙන් දුරස් වෙලා ඉඳත් ඉඩ තියෙනවා. ඒ වගේම වාහනයක් ගන්නත් ඉඩ තියෙනවා. ඉතින් මේ දෙකින් එකක් ඔයාලට සිද්ධ වෙනවා. රාහු ග්‍රහයාගේ වගේම කේතු ග්‍රහයාගේ බලපෑම මත මව්පියන් වගේම නැන්දම්ම මාමා ගැන ටිකක් වැඩිපුර හිතන්න ඕනේ කාලයක්. ඒ ගැන වැඩිපුර අවධානය යොමු කරන්න දේවල් සිද්ධ වෙනවා. වසරේ දෙවන භාගයේදී දෙමව්පියන්ගේ සෞඛ්‍ය ගැටලු සම්බන්ධයෙන් යම්කිසි වියදමක් දරන්නා සිද්ධ වෙනවා. ඒ වගේම පවුලෙන් ලැබෙන උරුමයන්ට ලාභ ලැබීම වලට බාධා තත්ත්වයන් අරගෙන ඉනවා මේ වෙලාවේදී.
ඔන්නෙදීන් කුඹ ලග්න හිමියන්ට සෙනසුරු ග්‍රහයාගේ බලපෑම මත සනී පාරක්ෂාව පිළිබඳව නොදැනුවත්කම හිඳ යම්කිසි සෞඛ්‍යමය ගැටලු තත්ත්වයන් මතුවෙන්න පුළුවන්. අප්‍රේල් සැප්තැම්බර් දෙසැම්බර් මාසවලදී විශේෂයෙන්ම දත් සම්බන්ධව ගැටලු තත්ත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් සමේ ආසාදන තත්ත්වයන් ඇති වෙන්නත් පුළුවන්. කුම්භ ලග්න හිමියන් සාමාන්‍යයෙන් ගොඩක් නිශ්චලයි. ඒ වගේම ඉවසීම තියන අය. ඒ වගේම මේ අය ගොඩක් වෙලාවට අනිත් අයගේ දියුණුව අපේක්ෂා කරනවා. අනිත් අයගේ දියුණුව දකින්න කැමතියි. මොකද සාමාන්‍යයෙන් කිසිම කෙනෙක් අනිත් අයගේ දියුණුව දකින්න කැමති නැහැ. ඉරිසියාකාරකමක් ඇති වෙනවා. ගොඩාක් අයට මේ ඉරිසියාව තිබුණත් කුම්භ ලග්න හිමියන්ට ඉරිසියාව කියන එක ගෑවිලාවක් නැහැ. ඒක තමයි මේගොල්ලන්ගේ තියෙන විශේෂිතම ගුණාංගය. තමුන්ට විරුද්ධව කවුරු හරි කටයුතු කළත් කතා කළත් ඒ අය ගැන කිසිම අමනාපකමක් මේ අයට ඇති වෙන්නේ නැහැ. ඉතින් කුම්භ ලග්න හිමියන්ගේ මේ ඉවසීමේ ගතිය හින්දා මේ අය අනිවාර්යයෙන්ම දියුණුවෙන් දියුණුවට පත් වෙනවා. මේ රාෂ්ට්‍රක තත්ත්වයේ හමුවේ වුණත් සෙනසුරු ග්‍රහයා මේගොල්ලන්ට ලග්නාධිපති ග්‍රහයා හින්දා ඒ රාෂ්ට්‍රක තත්ත්වයේ ගොඩාක් බලපාන්නේ නැහැ. ඉක්මනට කඩිසරකමින් කිසිම දෙයක් කරන්න මේ අය සූදානම් නැහැ. තමුගේ ගමන හිමින් හිමින් තමයි යන්නේ. එහෙම ගිහින් මේ අය තමුගේ ජීවිතයේ සියලු ජයග්‍රහණයන් ළඟා කර ගන්නවා. සාමාන්‍යයෙන් කුම්භ ලග්න හිමියන් හැම දෙයක් ගැනම විමසිල්ලෙන් හොයලා බලන අය. සමහර අය මේ අයට කියන්නේ ඕපදූප හොයලම කියලා. ඒත් එහෙම දෙයක් නෙමේ සිද්ධ වෙන්නේ. අනුන්ගේ දුක සැප නිතරම හොයලා බලන එක. මෙලොව පරලොව ජීවිතය ආධ්‍යාත්මික ජීවිතය ආගම ගැන ගොඩාක් වෙලාවට මේ විදිහටම හොයලා බලනවා. තමුන් විශ්වාස කරන ආගම විතරක් නෙමේ අනිත් ආගම් ගැන පවා මේගොල්ලෝ හොයලා බලන්න උනන්දු වෙනවා. ඒ දේවල් හින්දා මේ අය මෙලොව ජීවිතය විතරක් නෙමේ පරලොව ජීවිතය පවා සකස් කරගන්න උනන්දු වෙනවා. කුම්භ ලග්න හිමියන් සාමාන්‍යයෙන් ගොඩක් නිෂ්කලංකව විවේකීව ඉන්න සූදානම් අය. මේ අය අනුන්ට අයහපතක් කරන්න කවදාකවත් හිතන්නේ නැහැ. එහෙම අවස්ථාවක් આવුත් ඒක ප්‍රතික්ෂේප කරනවා. ඇඳුම් සුවඳ විලවුම් විචූරණ වලට මේ අය කොහොමවත් කැමති වෙන්නේ නැහැ. ඕනෙම ඇඳුමක් ඇඳගෙන රජගෙදරට යන්න උනත් මේගොල්ලෝ සූදානම්. කුම්භ ලග්න හිමියන්ගේ තියෙන විශේෂිත ගුණය තමයි බඩගිනින් උලන්න පුළුවන්කම. ඒ තරම් ඉවසීමක් මේ අයට තියෙනවා. මේ අය යම් වැඩකට ඉදිරිපත් වෙන්නේ කලාතුරකින්. ඒත් ඉතින් වැඩක් බාරගත්තාම ඒක අවසාන වෙනකන් හරි විදිහටම මේගොල්ලෝ කරනවා. අතින් වියදම් කරගෙන හරියේ බාරගත්තු වැඩේ අනිවාර්යයෙන්ම මේගොල්ලෝ අවසන් කරනවා. තමුන් ගැන වැඩිය හොයලා බලන්නේ කිව්වහම අසනීප ගැන පවත් මේගොල්ලෝ හොයලා බලන්නේ නැති ගතියක් පෙන්නුම් කරනවා. මොනවා වුණත් මේ අයට තියෙන මේ හොඳ ගතිගුණ හින්දා, අවංක ගතිගුණ හින්දා, ඉවසීමේ ගතිගුණ හින්දා 2024 වසරේ ඉන්න ඕනම අභියෝගයක් මේගොල්ලෝ ජය ගන්න සූදානම්. ඉදිරියටත් මේ වගේ වටිනා වීඩියෝ නරඹන්න කැමති නම් මගේ channel එක අදම subscribe කරන්න.